කීටෝ හදද්දි මේ හොඳට මේ අවුස්සන්න ඕනේ. මේවා අවුස්සලා තමයි ගන්න ඕනේ. මොකද මේ හොඳ පෝෂණයක් ලැබෙන්න නම් හොඳට අවුස්සලා තමයි මේක මේගොල්ලන් මේන්ටේන් කරන්න ඕනේ. බලන්න කොච්චර ප්‍රමාණයක් ඉන්නවද කියලා. සාමාන්‍යයෙන් ගම් කුකුල්ලු 100කට මේක බකට් එකක් ඇති. බකට් එකක් හදාගත්තා නම් දවස් 14කට බකට් 14ක් තිබ්බනම් එක බකට් එකක් ඇති. බලන්න කොච්චර ප්‍රමාණයක් ඉන්නවද කියලා. මේ ඊළඟ බකට් එක. මේ බකට් එක සෑහෙන ඉන්නවා. සෑහෙන ප්‍රමාණයක් නේ. මේගොල්ලන් තාම දවස් 5යි මේ කීටයන්ට. දවස් 5යි. මේක වෙනම කොම්පොස්ට් විදිහට ගන්න පුළුවන්. මම මේක අර ලොකුවට ක්‍රෂ් කරන්න නැතුව තමයි මේක තියෙන්නේ. අර හොඳට බටර් වෙන ක්‍රෂ් කරා නම් පොඩි නිකන් පිහියෙන් පොඩි පොඩි කෑලි වලට කැපුවත් ඇති. මං අර එහෙම ගෙනහලා දැම්මා. ඒත් ඔයගොල්ලන් කරද්දි මම මේ අර සාම්පල් එකක් නේ මේ කරන්නේ මේ. ඔයාලා කරද්දි මේ හරි පොඩි කෑලි වලට, පොඩි කෑලි වලට කපන්න. දැන් බලන්න මේක කැරට් කෑල්ල මේ ටික වෙලාවක් යනවා මට කන්න ඉතින් ඒක. එනකොට ඒක කාලා ඉවර කරනවා කොහොම හරි.